සුබ දවසක් ඔයාලට. මේ අපේ WEBMASTER වීඩියෝ සීරීස් එකේ සෙකන්ඩ් එපිසෝඩ් එක. මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ කොහොමද HTML යූස් කරලා අපේ වෙබ්සයිට් එකේ තියෙන කන්ටෙන්ට් ෆෝමැටින් කරගන්නේ කියලා. ඉතින් වැඩි කතා නොකර අපි යන් වීඩියෝ එකට. ටියුටෝරියල් විතරමයි. සුපුරුදු පරිදි මම මගේ HTML ඩොකියුමන්ට් එක notepad++ වලින් ඕපන් කරගන්නවා. දැන් මම ෆෝමැටින් කරගන්න යන්නේ මෙන්න මේ ටෙක්ස් එකට. අපේ බොඩි ටැග් එක ඇතුලේ තියෙන කන්ටෙන්ට් එකට. මුලින්ම මම කතා කරනවා ටෙක්ස් එක බෝල්ඩ් කරගන්නේ කොහොමද කියලා. ඒකට අපි B කියන ටැග් එක යූස් කරනවා. ඒක අපිට කරන්න තියෙන්නේ අපිට බෝල්ඩ් කරගන්න ඕනි ඒරියා එක. පටන් ගන්න තැනින් ස්ටාර්ට් පොයින්ට් එකෙන් B ටැග් එක ඕපන් කරනවා. ඊට පස්සේ අපිට බෝල්ඩ් කරගන්න ඕනි ටෙක්ස් එකේ end පොයින්ට් එකෙන්, ඒ කියන්නේ අවසාන ස්ථානයේ B ටැග් එක ක්ලෝස් කරගන්න. දැන් මම සේව් කරනවා. ඊට පස්සේ මම මගේ HTML ඩොකියුමන්ට් එක browser එකෙන් ඕපන් කරගන්නවා. දැන් මගේ ටෙක්ස් එක bold වෙලා browser එකේ appear වෙනවා මට බලා ගන්න පුළුවන්. ඔය විදිහට තමයි bold කියන tag එක use කරන්නේ. ඊළඟට මම කතා කරන strong කියන tag එක ගැන. strong කියන tag එකකින් වෙන දේ අතන bold කියන tag එකට ගොඩාක්ම සමානයි. අපි බලමු මේ tag එක use කරන්නේ කොහොමද කියලා. ඒකත් පෙර ආකාරයමයි. අපිට strong කරගන්න ඕනේ area එකේ start point එකෙන් අපි strong tag එක දානවා. ක්ලෝස් කරගන්න ඕනි තැනින් අපි strong tag එක ක්ලෝස් කරගන්නවා. දැන් මම මගේ text editor එකෙන් save කරගන්නවා control S shortcut එක. ඊට පස්සේ මම මගේ browser එකට ගිහිල්ලා refresh කරනවා. මෙන්න මේ වගේ result එකක් තමයි අපිට finally output එක විදිහට බලා ගන්න පුළුවන්. ඊළඟට මම කතා කරන්නේ italic කියන tag එක ගැන. සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා word වල අපි මොකක්යි text editor එක වගේ වැඩ කරද්දී italic කියන tag එකේ වෙන්නේ මොකද්ද කියලා. කියන්නේ සාමාන්‍යයෙන් අපේ content එක තරමක් angle වෙලා view වෙනවා italic කියන option එකේදී. අපි බලමු italic කියන feature එක අපි කොහොමද අපේ web page එකත් එක්ක use කරන්නේ කියලා. ඒකට අපි I කියන tag එක use කරනවා. මම I කියන tab එකක් open කරනවා. ඊට පස්සේ අපිට අපේ content එකේ italic කරගන්න ඕනි තැන end point එකට අපි මම මෙතන hi කියන එකට විතරක් දාගන්න I tag එක close කරනවා. මම මගේ text edit එකෙන් save කරගන්නවා. ඊට පස්සේ මම මගේ browser එකට යනවා. ඊට පස්සේ refresh කරනවා. මෙතන ඔයාලට පේනවා ඇති hi කියන text එක විතරක් italic වෙලා තියෙනවා. ඉතින් ওই විදිහට තමයි italic කියන tag එක use කරන්නේ. දැන් මම කතා කරන්න යන්නේ subscript කියන tag එක ගැන. අපි text එකක් කොහොමද subscript කරන්නේ? අපි බලමු. ඒකට අපි use කරන sub කියන tag එක. මට ඕනි මෙන්න මේ stay tuned as කියන text එක subscript කරන්න. ඒකට මම පෙර විදිහටම sub කියන tag එකක් add කරනවා. ඊට පස්සේ මට මේක ඉවර වෙන්න ඕන තැන. ඒ කියන්නේ ending point එක. මෙතන as කියන තැනට මම දාගන්නවා sub කියන tag එකේ ending tag එක. ඊට පස්සේ close කරනවා. මම save කරන control S shortcut key එක use කරලා. ඊට පස්සේ මම යනවා මගේ browser එකට. ඊට පස්සේ මම reload කරනවා. reload කරන shortcut key එක F5. හරි. දැන් ඔයාලට පේනවා මෙතන stay tuned as කියන එක subscript වෙලා. කියන්නේ font එක තරමක් කුඩා වෙලා අපේ text line එකට පහතින් appear වෙනවා. ඔය විදිහට තමයි subscript tag එක එහෙම නැත්නම් sub tag එක add කරගන්නේ. මම මේ ටියුටෝරියල් එකේ කතා කරන අවසාන tag එක Superscript tag එක. මේ tag එක කොහොමද use කරන්නේ? අපි බලමු. මම මේකත් stay tuned as කියන text එකටම add කරගන්නවා. මේක අපි දාගන්නේ less than symbol එක SUP කියලා type කරනවා. tag එක close කරගන්න greater than symbol එක. ඊට පස්සේ Superscript tag එක අපි close කරගන්න ඕනේ. close කරගන්න ඕනේ හින්දා අපි text එකේ ending point එකට යනවා less than /SUP greater than. දැන් මම text එක save කරගන්න control S shortcut key එක. ඊට පස්සේ මම යනවා මගේ browser එකට F5 shortcut key එක use කරලා refresh කරගන්නවා browser එක. දැන් පේනවා Superscript උනා අපේ text එක. ඒ කියන්නේ text එකේ font size එක කුඩා වෙලා text එක අපේ line එකට තරමක් ඉහළින් appear වෙනවා. ඔය මම කතා කරේ text formatting ගැන basic level එකේ ටිකක්. අපි ඉදිරියේදී CSS use කරලා කොහොමද text formatting කරගන්නේ කියලා කතා කරන තව මොනවා හරි මේ tutorial එකට add වෙන්න ඕන නම් පහලින් comment කරන්න. මම ඒ ගැන වෙනම tutorial එකක් අරගෙන එනවා. subscribe කරන්න නැත්නම් subscribe කරන්න. හමුවෙමු තවත් brand new episode එකකින් program එක host කරන මම ගිහාන් විරාජ් මේ SL Tech Flow WEBMASTER video series එක.